Hello guys, ඔයාලා සෙට් වෙන්නේ Sash channel එකත් එක්ක. අද අපි යන්නේ garage එකට engine එක කොහමද මුලින්ම rebuild කරගන්නේ කියලා බලන්න. ඒ කියන්නේ අපි එදා ඔයාලා දැක්කා engine එක ගලව ගත්තා. ඒ කියන්නේ clutch plate, crank racer ගිහිල්ලා තිබ්බේ. timing chain, chain guard, clutch plate ඔක්කොම ගේන්න උනා අපිට. අපි ඒ ඔක්කොම දැන් ගෙනල්ලා තින්නේ. අපි අද යන්නේ engine එක මුලින්ම හදාගන්න. සෙට් වෙන්න කොහමද වැඩේ වෙන්නේ කියලා බලන්න. මේ තමයි අපේ පරණ ක්‍රෑන්ක් එක. මේ තියෙන පරණ ක්‍රෑන්ක් එක. ඔයාලට පේනවා ඇති මේකේ තත්ත්වය කඩතුළු එහෙම තියෙන ඔතන. මේක කොහොමත් ආයේ රේසර් ගහලා පාවිච්චි කරන්න බැරි තත්ත්වයක තමයි තියෙන්නේ. මෙන්න මෙතන හරියටම බලා ගන්න පුළුවන් කොහොමද ක්‍රෑන්ක් එකේ තත්ත්වය කියලා. ඔයාලට පේනවා ඇති කොහොමද පරණ ක්‍රෑන්ක් එක තියෙන හැටි කියලා. මේ කොහොමත් පාවිච්චි කරන්න පුළුවන් තත්ත්වයක තියෙන එකක් නෙමෙයි. ඔයාලට පේනවා ඇති දැන් අපි ක්‍රෑන්ක් එක හයි කරගෙන තියෙන්නේ. මේ තමයි අලුත් ක්‍රෑන්ක් එක. ඔයාලට පේනවා ඇති මේකේ කොහොමද කන්ඩිෂන් එක කියලා. අපි මේ බලන්නේ හරියට ගිය එක වැටෙනවද කියලා. ඒ කියන්නේ අතින් කරකවලා shift එක අතින් කරකවලා බලනවා ගිය එක හරියට වැටෙනවද හරියට කැරකෙනවද මුකුත් හිර වෙන්නේ නැතුව කියන්නේ කැරකෙනවද කියලා හරියට ගිය එක දාලා අපි අතින් කරකවලා බලනවා මොකද වෙන්නේ කියලා.
ගම් එක තමයි මේ ගාගන්නේ. පැකින් ගෑස් කට් දෙකම එකයි මං හිතන්නේ. අපි නම් කියන්නේ පැකින් කියලා. පැකින් ගම් එක තමයි මේ ගාගන්නේ. ඒක ගාලා තමයි පැකින් එක අලවන්නේ අපේ එන්ජින් එකේ අනිත් පළුව හයි කරගන්න. කලින් ගලවගත්ත ක්ලච් ප්ලේට් සෙට් එක. ඔයාලට පේන්නේ නැති මේක දැක්කම කොච්චර කාලෙකින් මාරු කරලා නැද්ද, කොච්චර හීනි වෙලාද, කොච්චර ගෙවිලාද ක්ලච් ප්ලේට් කියලා. අපි මේවා දැන් අයින් කරලා අලුත් ක්ලච් ප්ලේට් දාන්න යන්නේ. කියන්නේ අලුත් ජපාන් ක්ලච් ප්ලේට් තමයි දාගන්න ඕනේ. ඉන්ජින් එක නම් දාලා තීරුමක් නැහැ ඇත්තටම. ක්ලච් බාස්කට් එක කියන්නේ මේකට තමයි ක්ලච් ප්ලේට් ප්‍රෙෂර් ප්ලේට් හයි වෙන්නේ. අපි දැන් මේ හයි කරන්නේ ක්ලච් බාස්කට් එක. ඊට පස්සේ තමයි ක්ලච් පැක් එකට ක්ලච් ප්ලේටුයි ප්‍රෙෂර් ප්ලේටුයි දාලා මේකට හයි කරගන්නේ. මේ දැන් මාමා ගැතේ තියෙන්නේ ක්ලච් පැක් එක. ඕකට තමයි ක්ලච් ප්ලේටුයි ප්‍රෙෂර් ප්ලේටුයි හයි වෙන්නේ. ඕක තමයි ක්ලච් බාස්කට් එකට හයි වෙන්නේ.
ප්ලේට් තමයි හයි කරගන්නේ. ඉස්සෙල්ලාම ක්ලච් ප්ලේට් එක දැම්මා. ඊට පස්සේ දැන් ප්‍රෙෂර් ප්ලේට් එක දාන්නේ. ඊට පස්සේ එහෙම ක්ලච් ප්ලේටුයි ප්‍රෙෂර් ප්ලේටුයි පහ එනවා. එහෙම තමයි ක්ලච් පැක් එක හයි වෙන්නේ. අපි දැන් මේ ක්ලච් පැක් එක හයි කරගන්න ක්ලච් බාස්කට් එකට ඕකේ තියෙන දැති වල හරියට දාලා ඒක හරියට ලොක් කරගන්න ඕනේ. ඔය ක්ලච් ප්ලේට් වල තියෙන දැති සෙට් එක අනිවාර්යෙන් මේකට හරියට වැටෙන්න ඕනේ. ඊට පස්සේ ඒක ලොක් වෙනවා ගන්නට. අපි ක්ලච් එක හයි කරගෙන ඉවරයි. ඇත්තටම කිව්වොත් දැන් ක්ලච් එක පැත්තේ ඔක්කොම හයි කරගෙන ඉවරයි. අපි දැන් මේ පැකින් ගම් එක ගන්නේ පැකින් එක හයි කරලා අපි එදා ඔයාලා කලින් වීඩියෝ එකේ දැක්ක අපි හවුසින් පවුල ටික බෆ් කරගන්නවා. ඒ හවුසින් පළුව හයි කරගන්න තමයි දැන් හදන්නේ. ඔයාලා මගේ කලින් වීඩියෝ එක බැලුවේ නැත්නම් ඒක බලන්න. ඔයාලට බලා ගන්න පුළුවන් ගෙදරදීම කොහොමද එන්ජින් එකේ හවුසින් පවුල ටික බෆ් කරගන්න කියලා. කිසිම රස්තියාදුවක් වෙන්නේ නැතුව සල්ලි වේදම් කරන්නේ නැතුව ගෙදරදීම කරගන්න පුළුවන්. බැලුවේ නැත්නම් කලින් වීඩියෝ එක බලන්න. ඔයාලට වැඩේ ඉගෙන ගන්න පුළුවන්.